ෆැමිලි මෑන් වෙබ් සිරිස් එකේ දෙවැනි සීසන් එක ලංකාවේ සහ ඉන්දියාවේ දෙමළ අය වගේම ලංකාවේ සිංහල අයගේත් විරෝධයට හේතු වුණා. ඒකට ප්‍රධාන හේතුව ලංකාවේ සහ ඉන්දියාවේ දේශපාලනයේ ඉතාම සංවේදී තැන් මේ කතාවේ හරි මැදට ගෙනල්ලා තිබීම. ලංකාවේ ජනාධිපති, ඉන්දියාවේ අගමැති වගේම කොටි සංවිධානයත් මේ කතාවේ ඉන්නවා. ලංකාවට කේන්ති යන ප්‍රධාන හේතුව තමයි මේ කතාවේ ඉන්න කොටි සංවිධානයේ පිරිස යම් වීරත්වයෙන් පෙන්වීම. දෙමළ අයගේ විරෝධයට හේතුව තමයි ඒ පිරිස දුෂ්ටත්වයකින් පෙන්වීම. ඒ කියන්නේ නිර්මාණකරුවන් කරලා තියෙන වරද තමයි වීරත්වය සහ දුෂ්ටත්වය කියන දෙකම තියෙන සංකීර්ණ මිනිස්සු විදිහට මේක චරිත පෙන්වීම. ඒත් හොඳ නිර්මාණකරුවෙක් කරන්න ඕන දේ තමයි දුෂ්ටයන් සහ වීරයන් කලුසෝ හෝ සුදු නොවන සංකීර්ණ චරිත විදිහට නිර්මාණය කිරීම. ඒ වගේම මේ කාලේ ලෝකයේ සිනමාව සහ කලාව තියෙන අලුත් ට්‍රෙන්ඩ් එක නිසා ඔවුන් මේක නිර්මාණය කිරීම අපිට තේරුම් ගන්න පුළුවන්. අපි ගැන මේ වීඩියෝ එක ඉස්සරහට කතා කරමු. ස්පොයිල් නොකර කතාවේ පදනම කිව්වොත් මෙහෙමයි. ෆැමිලි මෑන් කතාවේ දුෂ්ටයන් සෙට් එක තමයි හිටපු කොටි සංවිධානයේ කණ්ඩායමක්. මේ කණ්ඩායමේ ඉන්නවා නායකයන් වගේ ලෙවල් එකේ 3 දෙනෙක්. එයාලා යුද්ධය මැද්දේ ලංකාවෙන් පැල්ලා ගියාය. ඒ නායක 3 දෙනා අතරින් එක්කෙනෙක් ඉන්දියන් පොලිසිය ඇරෙස්ට් කරනවා. ඊට පස්සේ එයාගේ අයියා ලොකු මිෂන් එකක් පටන් ගන්නවා. ඉන්දියන් අගමැතිනිය සහ ඔව් මේ කතාව හැටියට ඉන්දියාවෙ ඉන්නේ අගමැතිනියක් ලංකාවේ ජනාධිපති ලසිත් රූපසිංහ. ලසිත් රූපසිංහ කියන්නේ මහින්ද රාජපක්ෂ වගේ උඩු රැවුල තියෙන සාටකයක් දාගත්ත ඒ ජනාධිපති චරිතයක්. ආතල් කෑල්ල තමයි මේ සෙට් එක සිංහල නම් දන්නේ නැතුව හරි නැත්තම් වෙන කම්මැලිකමට හරි මුම්බයි වල ක්‍රිකට් වීරයෙක් වන ලසිත් මාලිංගගේ නමෙන් චරිතයක් ලංකාවට ලංකාවේ ජනාධිපති විදිහට පැතිර. මේ වගේ මේකේ තියෙන අවස්ථා කිහිපයකදීම උතුරු පෙන්නන සමහරකට කඳු කඳු තියෙන ප්‍රදේශයක් විදිහට, ඊට පස්සේ සිංහල කතා කරන විදිහ වැරදි, ඔය වගේ ලංකාව නිවැරදිව නොපෙන්නපු තැන් ගණනාවක් තියෙනවා. ඒවා ටෙක්නිකල් දුර්වලතා මේ විශේෂ සීරීස් එකේ. කොහොම හරි ඉන්දියන් අගමැතිනියයි ලංකාවේ ජනාධිපති සාකච්ඡාවක් කරනවා. ඉන්දියාවට ඕනේ ලංකාවත් එක්ක වරාය කිවිසුමක් අත්සන් කරන. පැහැදිලිව චීනයේ පොලිටික්ස් පවා මේ කතාවේ කියනවා. චීනය සහ ඉන්දියාව අතර ගැටුම, චීනය තමන්ට වඩා ඉහළට යන එක ගැන ඉන්දියාවට තියෙන ප්‍රශ්නය, ලංකාවේ චීනය වරාය නගරය හදීම් සහ ඒ ගිවිසුම් ගැසීම ගැන තියෙන ප්‍රශ්න, ඕවාගෙන ලස්සනට ඒ පොලිටික්ස් මේකේ කතා කරනවා. ඒ වෙනුවෙන් හිටපු කොටි නායකයෙක්ව ලංකාවත් එක්ක තියෙන සම්බන්ධතාව වෙනුවෙන් හිටපු කොටි නායකයෙක්ව අල්ලලා ලංකාවට බාර දෙන්න කියලා ඉන්දියන් අගමැතිනිය තීන්දුව කරනවා. ඒකෙන් පස්සේ තමයි කතාව හරියටම පටන් ගන්නෙ. තමිල්නාඩුවේ ඉන්න හිටපු කොටි කණ්ඩායමක් මේකට විරුද්ධව ආපහු ඇක්ටිව් වෙනවා. ඔවුන් ප්‍රහාරයක් ලෑස්ති කරනවා. ඒ කණ්ඩායමේ ඉන්න දක්ෂම කෙනාගේ, කියන මේ චරිතයේ මේ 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 කියන සුපිරි දුෂ්ටයාගේ චරිතය රඟපාන්නේ සමන්ත, ඒ කියන රාජි කියන චරිතය. කතාවේ වීරයා තමයි ශ්‍රීකාන්ත්. ඔහු ටාස්ක් කියන ඉන්දියන් බුද්ධි සේවයේ විශේෂ අංශයේ ඉන්න දක්ෂම නිලධාරිය. ඒත් පළවෙනි සීසන් එකේ සිද්ධ වෙච්ච සිද්ධියක් නිසා මේ සීසන් එක පටන් ගන්නෙදිම ඔහු රස්සාවෙන් අයින් වෙලා IT කම්පැනි එක බෝරින් ජොබ් එකක් කර කර ඉන්නේ. එතන හරි ෆනි දේවල් තියෙනවා. එතන මේ සීරීස් එකේ ප්‍රධාන ලක්ෂණය තමයි මේගොල්ලෝ හරියටම බැලන්ස් එක හදා ගන්නවා. ඒ කියන්නේ ඇක්ෂන් සීන් වල ෆුල් ඇක්ෂන් පැක්. මේ උදාහරණයකට මේ සීසන් එක දෙවෙනි සීසන් එකේ අන්තිමට තියෙනවා විනාඩි ගාණක් එක දිගට යන ඇක්ෂන් සීන් එකක්. සාමාන්‍ය ගෙවල් ගෙවල් ටිකක් නැද්ද. ඒ වගේම ෆැමිලි ලයිෆ් එක කියන එක මාර විදිහට ගේනවා සහ කොමඩි වේදනාව. මේ ශ්‍රීකාන්ත් කියන චරිතයේ ඉන්න මාර වේදනාවකින් පෞලි ප්‍රශ්න වගේම තමන්ගේ ජොබ් එක ගැන තියෙන ඒ ප්‍රශ්නත් එක්ක, ඒ නිසා තමයි ඔහු IT කම්පැනි එකේ ජොබ් එකට යන්නේ. ඒකේ ඉන්න ඔහුගේ ලොක්කා, ඒ කියන්නේ මේකේ මනෝජ් බජ්පායින ශ්‍රීකාන්ත්ගේ චරිතය රඟපාන්නේ. මනෝජ්ට වඩා සෑහෙන බාල ලොක්කෙක් ඉන්නේ. ඉතින් ඒ ලොක්කා මාර ෆනි. මොකද දැන් ඒ ලොක්කා හැම වෙලාවෙම හිතන්නේ මේ මේ යකා කිසි වැඩක් කරන්නේ නැති, එහෙන කම්මැලි ඔහේ සාමාන්‍ය කියනවා හැම වෙලාවෙම මිනිමම් ගායකෙක් වෙන්න එපා, කියන්නේ කිසි හරියට වැඩක් කරන්නේ නැති කෙනෙක් කියලා. නමුත් ඇත්තටම ඒ මිනිමම් ගායකයෙක් බයින මේ මනෝජ් බජ්පායි, ඒ කියන්නේ ශ්‍රීකාන්ත් තිවාරි කියන්නේ ඉන්දියාවේ ඉන්න විශිෂ්ටම බුද්ධි නිලධාරියෙක්. අර මිනිසුන් කර ජීවිත ආරක්ෂා කරපු නිලධාරියෙක්. නමුත් අර අවුරුදු 28 කොල්ල කොච්චරවත් බයිනවා මිනිමම් ගායකෙක් වෙන්න එපා, වැඩ කරපම් වැඩ කරපම් කියලා. ඉතින් මේකේ ඒ වගේ ෆනි තැන් ගොඩාක් තියෙනවා. කොහොම හරි මේ ප්‍රශ්නය නිසා ශ්‍රීකාන්ත සිද්ධ වෙනවා නැවත ටාස්ක් එකට යන්න. අර කොටි ප්‍රශ්නය නිසා ශ්‍රීකාන්ත්ගේ හොඳම යාළුවාගේ චරිතයත් හරිම විශිෂ්ටයි. අතරමැදි කාරණයක් විදිහට කියන්න ඕනේ, ෆනි. ඒ වගේම මේකේ ලස්සන දෙයක් තියෙනවා. මේකේ මිෂන් ගොඩක් තියෙන්නේ තමිල්නාඩුවේ. ඒ නිසා මේ උතුරු ඉන්දියාවේ ඉන්න ඒ නිලධාරීන් ටික එනවා තමිල්නාඩුවට. ඊට පස්සේ හොඳට ලස්සනට පෙන්වන මේ උතුරු ඉන්දියාවේ අය සහ තමිල්නාඩු අතර තියෙන ලස්සන ගැටුම්, මේවා හරි ෆනි විදිහට මතුවෙනවා. මොකද උතුරු ඉන්දියාවේ හැම වෙලාවෙම තමිල්නාඩුව දකින්නේ මේ නිකන් හරිම සරල නිකන් පොඩි නිකන් ජාතිවාදයක් වගේ හිතෙනවා. නමුත් බේසිකලි ඒවා ෆනි දේවල් ගොඩක් වෙලාට. ඒ කියන්නේ නිකන් ඒගොල්ලෝ ලුංගි ඩාන්ස් ඒ වගේ හිතන්නේ. ඊට පස්සේ එන්නාර් ආස්කලා, ඊට පස්සේ ෆිල්ටර් කෝපි මේ වගේ හරිම සරල විදිහට තමයි දෙමළ අයව දකින්නේ. ඉතින් ඒකට දෙමළ අය හැම වෙලාවෙම ඒකට ඇටෑක් කරනවා. ලස්සනට මේ කතාව මතුවෙනවා. කොහොම හරි මේ කතාවේ වීරයන් සහ දුෂ්ටයන් විදිහට
මේ දෙගොල්ල අපි නිකන් කිව්වා වීරයා අහවලා දුෂ්ටයා මෙයා කියලා. නමුත් එහෙම ලේබල් කරන්න පුළුවන් වුණාට ඇත්තටම ඒක ඊට වඩා සංකීර්ණ විදිහට පෙන්නලා තියෙනවා. ශ්‍රීකාන්ත් දිගින් දිගට මහන ප්‍රශ්නේ තමයි ඇත්තටම අපි වීරයෝද, ඇත්තටම අපි හොඳ අයද, ගුඩ් ගයිස්ලද කියන එක. ඒ ප්‍රශ්නේ නිසාමයි ඔහු රස්සාවෙනුත් අයින් වෙලා කාලයක් ඉන්නේ. ඒ වගේම එක වෙලාවක රාජි සහ ශ්‍රීකාන්ත් මුණ ගැහෙන වෙලාවේ මේ දෙන්න අතර කතාවක් හුමාර වෙනවා. ශ්‍රීකාන්ත් කියනවා එයා පොඩි කාලේ, එයාගේ ළමයා පොඩි කාලේ, ළමයා අතදරුවෙක් කාලේ බෝම්බ ඇටැක් එකකට මුහුණ දුන්නා. හරිම එයා හෙන කම්පණයට ලක් වුණා. ඇයි මෙහෙම වෙන්නේ කියලා ඒ හෙන සංවේදී විදිහට කියනවා. නමුත් රාජ්‍ය අනෙක් පැත්තට කියනවා තමන්ට වෙච්ච දේ කියලා. එයාගේ පවුලේ අය මරුවා, එයාගේ තාත්තව මරුවා, සහෝදරව මරුවා. ඊට පස්සේ එයාව අවුරුදු 15 හමුදාවේ කණ්ඩායමක් දූෂණය කරා කියලා අවස්ථා ගණනාවකදී රාජි අනුකම්පාව හිමි චරිතයක් විදිහට පෙන්වන. ඇත්තටම මේ කැලේ ලංකාවේ කවුරුත් එක්ක වෙන එකක් නෙමෙයි. ඒ කියන්නේ මේ දූෂණයට ලක් වුණා මේ කතාව. නමුත් මේ චරිතයේ ඇය කියනවා, ඒ කියන්නේ ඔබේ කතා, ඒ කියන්නේ ශ්‍රීකාන්ත කියනවා මම මගේ කතාව සම්පූර්ණයෙන්ම හැම වචනයක්ම ඇත්ත කියලා. ඒ කියන්නේ ශ්‍රීකාන්තගේ කතාව බොරු කියන එක ඇය ඉඟි කරනවා. ඒ කියන්නේ අර බෝම්බ ප්‍රහාරයට ලක් වෙච්ච සිද්ධිය. කොහොම හරි අපි මේ කියන්න යන්නේ මේක කිසිසේත්ම අපි කියන්නේ නැහැ ඇගේ කතාව නිවැරදි කියන එක. නමුත් මෙතන තියෙන්නේ මේකේ සංකීර්ණත්වය, මේ චරිතවල සංකීර්ණත්වය පෙන්වන්න දඟලන. කොහොමත් මේ වගේ යුද්ධයක් ගැටුමක් අල්ලලා කරන නිර්මාණවල ඓතිහාසික නිර්වද්‍යතාවය, ඒ කියන්නේ හිස්ටරිකල් ඇකරසි එක ඉතාම සංකීර්ණයි. ඒ වගේම දේශපාලන වශයෙන් නිවැරදි විදිහට හරි මේගොල්ලෝ හරි මේගොල්ලෝ වැරදි කියන එක හරිම අමාරු දෙයක්. ඇත්තටම මේ කතාවේ පෙන්වන්නේ ඒක තමයි. ඉතිහාසයේ කොච්චර කියවොත් අපිට මගහැරෙන කෑල්ලක් ඇති. අනික හැමෝම එක වගේ ඇත්තටම වෙච්ච දේ කියවලා දැනගන්නෙත් නෑ, දැනගන්න ඌමනාවක් නෑ හැමෝටම. ගොඩක් අය කැමති තමන්ට අහුවෙන, තමන් විශ්වාස කරන්න කැමති කතාව විතරක් කියවලා ඒක විතරක් විශ්වාස කරන්න. ඊට පරස්පර වචනයක් කර තිබ්බොත් මේවා බොරු කියලා ප්‍රතික්ෂේප කරන්න. ඒ නිසා ඉතිහාසය කියන එක හරිම සංකීර්ණයි. ඉතිහාසයක නිර්මාණයක් කරද්දි හරිම සංකීර්ණයි. එතනින් එහාට අපි මේ කතාවේ හොඳ නරක ගැන ජජ්මන්ට් දෙන්න යන්නේ නැහැ. දෙපැත්තෙන් කවුද හරි කවුද වැරදි කියලා අපි කියන්න කැමති නැහැ. මොකද මේක නිර්මාණයක් ගැන කරන කතාවක් නිසා. අපි කියමු මේ දෙපැත්තෙන් කියන්නේ මේ ඇත්ත ඉතිහාසය, ඇත්ත ලෝකේ මේ දෙපැත්තෙන් කවුද හරි, අරයද හරි, මෙයාද හරි, ඉන්දියන් ආණ්ඩුවද හරි, ඒවා කිසිම කතාවක් නෙමෙයි. මේක ෆික්ෂන් එකක්. මේ කතාව ඇතුලේ කවුද හරි වැරදි කියලා කියන්න අපිට පුළුවන්කම තියෙනවා. මේක කතාව ඇතුලේ ඇත්ත සිද්ධි අසුරෙන්න ඕන උත්සාහ කරන ඇත්තනම් මේ කතාවක් කියන්න, මනුෂ්‍යත්වය ගැන කතාවක් කියන්න. මේ කතාවේ අහන්නෙම යුද්ධයක හොඳ නරක ගැන ප්‍රශ්නය. අපි අහන්න ඕනේ මේ ප්‍රශ්නේ. ඇත්තටම ඕනම ගැටුමක් අවුරුදු ගාණක් ගලා යද්දී ඒකේ හොඳ අය හෝ නරක අය කියන දෙපැත්තම අමතක වෙන තැනට පත් වෙනවා. අරගොල්ලෝ කියනවා ඕගොල්ලෝ මේක කරපු නිසා තමයි අපි මේව දේවල් කරන්න කියලා. හැබැයි අනිත් පැත්තෙන් කියනවා නෑ, ඔහුගේ ඊටත් කලින් මේක කරා, ඒක නිසායි අපි කරන්නේ. ඊට පස්සේ කියනවා ඊටත් කලින් තව එකක්. අන්තිමට අර මේ ගල් ගුහාවල ඉන්න යුගයේ දක්වා ප්‍රශ්නේ ඇදිලයි. ඒ කාලේ මෙහෙම ගල් ගුහාවක මේ කෝටු අරගෙන අපි මේ වලියක් ගියා, ඒක මුල තමයි මේ ඔක්කොම කියලා. ඒ වගේ ඒ කියන්නේ ඉතිහාසය කියන එක හරිම සංකීර්ණයි. ඉතින් හොඳ හෝ නරක කියන එක කාලයක් ඇද්දි හැමෝටම අමතක වෙනවා. තමන් හොඳයි කියලා විතරක් හිතන්න පටන් ගන්න. ඕන වෙලාවක යුද්ධයකට යද්දි අපි අමතක කරන්න හොඳ නැති කෑල්ල තමයි අපි යුද්ධ කරන්නේ මිනිස්සුන්ට විරුද්ධව බව. ඒ කියන්නේ අපි වගේම මිනිස්සු වෙනස්කර තියෙන ඔවුන්ට වෙනම භාෂාවක්, සංස්කෘතියක්, ඉතිහාසයක් සහ මේ එකම කාරණයක් ගැන වෙනම දැක්මක් තිබීම, වෙනම විශ්වාසයක් තිබීම විතරයි. සමහර විට ඒ ඉතිහාසය පවා එක හා සමාන තැන් ඇති. නමුත් මේක දකින්න විදිය තමයි වෙනසකට තියෙන්නේ. ඒත් අපට හැදෙන වෛරස් ලෙඩම තමයි යාලටත් හැදෙන්නේ. අපේ ඇඟට වැඩ කරන එන්නතම තමයි ඒගොල්ලන්ටත් වැඩ කරන්නේ. අපේ ඇඟේ වැඩ කරන වයරින් සිස්ටම් එක, අපේ වැඩේ වැඩ කරන ඇඟේ වැඩ කරන ජීව විද්‍යාව රසායනේම තමයි යාලටත් අදා මිනිස්සු. ඒ නිසා එයාලව තේරුම් ගන්න ට්‍රයි කරන එක වරදක් නෙමෙයි. කොටි සංවිධානයේ නායකයන්ට කියන්න තියෙන්නේ නැත්තේ බල අරමුණක්. ඒක ඒත් ඔවුන්ට ඒ සටනේ සටන් කරපු හැම සෙබළම කිසිම හේතුවක් නැතුව හුදු ලේපිපාසයෙන් සටන් කළා එද කියන ප්‍රශ්නය අහන එක. ඒ වගේම තමන් නිවැරදි කියලා හිතන්න ඔවුන්ට හේතු තියෙනද? තමන් නිවැරදි කියලා හිතන්න, ඒ කියන්නේ ඔවුන් හරිද කියන එක නෙමෙයි, ඔවුන්ගේ පැත්තෙන් ඔවුන් හිතනවද මම හරි කියලා. ඒකයි මෙතන ප්‍රශ්නේ. ආයුධයක් කරන් යුද පිටියකට යන ඕන මිනිහෙක්ට හැම වෙලාවෙම වගේ තමන් නිවැරදි කියන හැඟීම එනවා. ත්‍රස්තවාදීෙක්ට උනත් ඒ කතාව පොදුයි. ත්‍රස්තවාදීෙක් හිතන්නේ මම ත්‍රස්තවාදී, මම ත්‍රස්තවාදී වැඩ කරන්න ඕනේ හැම කෙල්ල ඉතලා කරනවා නෙමෙයි. ඒ නිසා මීට කලින් දාර්ශනිකයොත් කියලා දෙන දේ ජීවිතය ගැන ඉතාම භයානක ඇත්ත තමයි ඒක. අපි පිළිගන්න අකමැති දේ තමයි ඒක. ඒ තමයි හැම කෙනාම කරන දේවල් වලට ඒ ඔවුන්ගෙම කියලා හේතුවක් තියෙනවා. අනිතක ලෝකයේ මෑත කාලේ ගොඩාක් කතාවල දුෂ්ටයන්ගේ චරිත නිකාම්මලේ පිපාසිත දුෂ්ටයන් වෙනුවට ඊට එහාගේ යටිපෙලක් තියෙන, ඉතිහාසයක් තියෙන, හේතු තියෙන චරිත විදිහට නිර්මාණය වෙලා තියෙනවා. මෑත ඉතිහාසයේ පහුගිය අවුරුදු කාලයක් ගානක් තිස්සේ ඒ වගේ නිර්මාණ සිනමාවේ සහ විවිධ තැන්වල ආවා. ලෝකයේ ලොකු ඒ චිත්‍රපටිවලත් එහෙම තමයි. උදාහරණයක් තමයි, හොඳම උදාහරණ තමයි බ්ලැක් පැන්තර් චිත්‍රපටියේ එරික් කිල්මොන්ගර් කියන දුෂ්ටයා. ඒ වගේම
තානෝස් තානෝස් කියන්නේ දැවැන්තම දුෂ්ටයා. හැබැයි තානෝස්ට පව තියෙන තමන්ගේම හේතුව මිනිස්සු හරිම ලෝකයේ ඉන්න ජීවීන් නරකයි මේ ජීවීන් නිසා ලෝකයේ විනාශයට යනවා. ඒ වගේ එතන මිනිහ අන්තිමට ලෝකෙන් භාගයක් වයිප් අවුට් කරලා මිනිහා ඒ බල අරමුණක් නැහැ. මිනිහා ගොවි පෙළකට වෙලා ඉන්නවා ආතල් එකේ. ඒ නිසා මේ ඔහුට අරමුණක් තියෙනවා. ඒ අරමුණ හරිද වැරදිද කියන එක ඒ අරමුණක් තියෙනවා. ඒකට හේතුවක් තියෙනවා. ඒ වගේම මෑත කාලේ ෆැල්කන් ඇන් විල්ටර් සෝල්ජර් කියන එකේ දුෂ්ට කෙල්ල ගොඩාක් පැතිවලින් රාජ්‍ය වගේ තමයි. තමන් කරන දේ හරි කියලා හිතාගෙන ඉන්නවා. ඉතින් මේ යුගය ලෝක සිනමාවේ සහ කලාවේ දුෂ්ටයන්ගේ යුගය. හැමතැනම දුෂ්ටයන් බිහි වුණේ ඇයි? ඒ දුෂ්ටයන් බිහිවීම පසුපස කතාවක් තිබුණද කියලා හොයන කලාවෙන් ඒව හොයන යුගය. ජෝකර් චිත්‍රපටියේ පවා තියෙන ඒ කතාව ත්‍රස්තවාදීන් තොග ගණනින් බිහි වුණ මේ යුගය අපි හොයන්න ඕනේ. ත්‍රස්තවාදීන් බිහි වුණේ ඇයි කියන එක ත්‍රස්තවාදීන් නැති කරන්න පුළුවන් ඒ ප්‍රශ්නේ අහලා. මොකද දැන් සංවාද කරන්න ඕනේ හේතු ගැන. අපි නැති කරන්න ඕනේ ඵලය නෙමෙයි හේතුව. ඒ දුෂ්ණයන්ට තැන දුන්න ඕන කතාවක ප්‍රේක්ෂකයන්ට වැරදි අදහසක් යන්න ඕනේ නැහැ. මේ කතාව මේ වැරදි අදහස මොකද්ද? මේ දුෂ්ටයා හරි, මේ දුෂ්ටයා තමයි මාර, දුෂ්ටයා තමයි වීරයා කියලා හිතා. ඒ කියන්නේ බ්ලැක් පැන්ත බලලා කළු ජාතිකයෝ හිතන්න හොඳ නැහැ එරික් කිල්මංග කරපු දේ හරි කියලා. ඒ කියන්නේ ආයුධ හැමතැනටම යවලා මෙහෙම නිකන් යුද්ධ අවුලෝන එක ඒක හරි කියලා හිතන්න හොඳ නැහැ. ඒ වගේම ආයුධ සන්නද්ධව කරන ඒ දුෂ්ටයා කරන වැරදි දේ හරි කියලා හිතන්න හොඳ නැහැ. නිර්මාණය බලලා ඉවර වෙද්දී එයාලා වේදනාවට පත් වෙච්ච විඳිතයක් වෙච්ච යම් සිද්ධියක් හෝ සිද්ධිමාලාවක් ඇති, එයාලා හෘද සාක්ෂියෙන් සමහර විට නිවැරදිය කියලා හිතනවා ඇති. නමුත් එයාලා ප්‍රශ්නවලට උත්තර හොයන ක්‍රමය වැරදි. ඒ නිසා යහු දුෂ්ටයා කියන එක හරියට ඒ කතාව ඉවර වෙද්දී ස්ථාපිත වෙන්න ඕනි. දුෂ්ටයන් සහ වීරයන් වෙන් වෙන්නේ ඔවුන්ගේ හිත හොඳයිද කියන තැනින් නෙවෙයි, එයාලා කරන දේ මොකක්ද කියන තැනින්. වැදගත් වෙන්නේ අන්තිම විග්‍රහයේදී මේ කතාව පෙන්වන්නේ මොකද්ද කියන එක. ඒ අර්ථයෙන් මේ කතාවේ ඉන්න හිටපු කොටි කණ්ඩායම වීරත්වයෙන් පෙන්වනවද, ඒ අය නිවැරදි කියලා අන්තිමට පෙන්වනවද අපි හිතන්නේ නැහැ කියලා. ඇත්තටම රාජී වැරදි මේ කතාව ඇතුලේ, මේ කතාවේ කන්ටෙක්ස්ට් එක ඇතුලේ. ඇය දිවි හිමියෙන් තමන්ගේ පණ පුදාගෙන සටන් කරන්නේ මොකටද? මහා දේශපාලන වෙනසක් සඳහා නෙවෙයි. ලන්ඩන් වල සහ ප්‍රංශයේ හොඳට සුබ පහසුවෙන් ඉන්න නායකයෙක් ගෙවල් වලට වෙලා තමන්ගේ මල්ලිට වෙච්ච දෙයට පලිය ගන්න අටවන ප්ලෑන් එකට ඇය මහ පොළොවේ ඉඳන් තමන්ගේ ජීවිතේ ලේ හලාගෙන අනිත් මිනිස්සුත් මරාගෙන ඇය වැඩ කරන්නේ. ඇය පොලිස් ස්ථානවලදී මිනිසුන්ට වෙඩි තියලා මරන, ඒ මිනිසුන්ගේ ජීවිත ඇය විනාශ කරනවා. ඇය අහිංසක මිනිස්සුත් මැරෙන මේ බෝම්බයක් ගහලා ළඟා කරගන්නේ මොකද්ද? අන්තිමේදී ලොකු දෙමළ මිනිස්සු දුෂ්ටයෝ බවට හැරෙන, ඉතාලම මුළු ජාතියකට අවාසනාවක් වෙන්න පුළුවන් වැඩක් ඇය කරන. ඇය නිවැරදියි කියලා හිතුවට, ඇයට ඇත්තටම පෞද්ගලික හේතු තිබුණට, පෞද්ගලික වෛරයක් සහ වේදනාවක් තිබුණට, ඇය දක්ෂ වුණාට, නමුත් ඇය කරන දේ මොකද්ද කියන එකයි ප්‍රශ්නේ. ඒ වගේම කතාවේ අන්තිම හරියෙද්දී ශ්‍රීකාන්ත් තිවාරි කියන වීරයා හරි මැදකට එන ඔහු තීන්දු කරනවා. ඔහු හරිද වැරදිද කියන ප්‍රශ්නේ ඔහු දෝලණය වෙමින් ඉඳලා අන්තිමට ඔහු කියනවා, දේශපාලනඥයෝ එනව යනවා. අපි වැඩ කරන්නේ ඒ දේශපාලනඥයන්ව රකින්න නෙමෙයි, ඒ දේශපාලනඥයන් වෙනුවෙන් නෙමෙයි. අපි එයාල වෙනුවෙන් වැඩ කරනවා නෙමෙයි. දේශපාලනඥයන් හොඳ වෙන්න පුළුවන් වැරදි වෙන්න පුළුවන්. නමුත් අපි වැඩ කරන්නේ එක සංකල්පයක් වෙනුවෙන්. ඒ තමයි ජාතික ආරක්ෂාව කියන සංකල්පය. දේශපාලනඥයන්ට ගහද්දි ඒක ඒ කෙනාට පෞද්ගලිකව කරන ප්‍රහාරයක් විතරක් නෙමෙයි, ඒක ජාතික ආරක්ෂාවට කරන ප්‍රහාරය. අපි රකගන්නේ ඒ ජාතික ආරක්ෂාව කියන එක, ඕඩර් එක, ඒ පිළිවෙල, රටේ ආරක්ෂාව. ඒ නිසා ලංකාවෙත් ඉන්දියාවෙත් සෙබලෙක් හෝ ආරක්ෂක නිලධාරී කරන්නේ ඒ ජාතික ආරක්ෂාව රැකගැනීමේ ජොබ් එක. නැතුව දේශපාලනඥයන්ගේ ඌමනා ඉටු කරන ජොබ් එකක් නෙමෙයි. ඒ අර්ථයෙන් සැලකුවොත් ඒ සපත්තුවට බැස්සොත් තමයි යුද්ධය ඉවර කරපු අයට පවා, සෙබලුන්ට පවා හැම වෙලාවෙම නිවැරදිම ගෞරවය ලැබෙනවා ලැබෙන්නේ. ඒ සෙබලු වැඩ කරේ එක දේශපාලනඥයන්ට නෙමෙයි, ඒ ජාතික ආරක්ෂාව කියන සංකල්පය වෙනුවෙන්, ඕඩර් එක කියන එක වෙනුවෙන්. ඒ වගේම මේ කතාවේ හිටපු කොටි අතරෙම ඉන්නවා යුධ උපක්‍රම පාවිච්චි නොකර දේශපාලන උපක්‍රම සහ ඒ සංවාද, ඒ අවිහිංසාවාදී ක්‍රමවලින් තමන්ගේ අරගලය ගෙනියන්න හදන අය. තමන්ට අසාධාරණයක් වුණා නම් අරගල කරන්න තියෙන හොඳම ක්‍රමය තමයි ප්‍රජාතන්ත්‍රවාදී. ලංකාවේ කැරලි ගහපු ජවිපෙ වගේ කණ්ඩායමුත් දැන් මේක ඒ මාවතේ ගමන් කරමින් ඉන්නවා. ඒ නිසා ආයුධ සන්නද්ධ වෙනව වෙනුවට ඒ දේශපාලන මාවත තමයි හැම වෙලාවෙම නිවැරදි වෙන්නේ. අසාධාරණයට ලක්ුණ දෙමළ අයත් ඒ මාවතේම තමයි යන්න ඕනේ තමන්ට වෙච්ච අසාධාරණයට විරුද්ධව යුක්තිය ඉටු කරවන්න. ඕනම පිරිසක් අසාධාරණයට ලක් වෙච්ච පිරිසක් ඒ මාවතේ යනවා නම් තමයි නිවැරදි වෙන්නේ. බැලූ බැලමට මිනිස්සු මරණ බෝම්බයක් ගහන එක අමාරුයි වගේ පේනවා ඇති. බෝම්බයක් ගහන ප්ලෑන් කරන එක, හොරෙන් ලෑස්ති වෙන එක, බඩු භාණ්ඩ ප්‍රවාහනය කරන එක, වැඩේ ඩිලිවරි ඒක කරන එක. නමුත් ඇත්තටම ඊට වඩා අමාරු දේ තමයි නිරායුධ අවිහිංසාවාදීව මිනිස්සු එක්ක සංවාද කරලා තමන්ගේ කතාව රටට ලෝකයට කියන එක. නමුත් නිවැරදි මාවත තමයි ඒ අමාරු මාවත.